හරි අපි දැන් කලින් කතා කරා floating point representation එකේ range එක මොකක් use කරලාද bit 8ක් එහෙම නැත්නම් byte එකක් use කරලා. ඒකෝර දැන් තමයි අපි ඇත්තටම කතා කරන්න යන්නේ IEEE standards දෙකේම range එක මොන වගේද වෙන්නේ කියලා. ඊට කලින් අපිට කතා කරන්න තියෙනවා 0 එක infinity එක සහ not a number කියන special cases තුන. ඒ කියන්නේ මෙන්න මේ විදිහට අපි මේ දීලා තියෙන 32 bit ඇතුලේ හරි 64 bit ඇතුලේ හරි අපි number එකක් represent කරන්න ගියාම ඒකේ 0 කොහොමද represent කරන්නේ? ඒ වගේම infinity එහෙම නැත්නම් අනන්තය represent කරන්නේ කොහොමද? ඒ වගේම not a number කියලා තව මේකේ අවස්ථාවක් තියෙනවා. අන්න ඒකත් මොකක්ද කියලා අපි දැන් බලමු. ඒක ඕන අපිට range එක ගැන කතා කරන්න කලින්. හරි 0 එක කියන්නේ මොකක්ද කියලා බැලුවොත් ඕගොල්ලෝ දන්නවා අපි floating point representation එකේදී හැමතිස්සෙම normalized form එකක් ගැන කතා කරනවා. ඒකේ තේරුම තමයි අපි හැමතිස්සෙම 1 point කියලා තමයි number එක ලියන්නේ. එතකොට මුලින් ඉඳලම අපි කිව්වා මේ විදිහට use කරන්න කියලා. එතකොට ඕගොල්ලෝ දකින්න නැති හැමතිස්සෙම binary number එක අපි ලියන්නේ 1 point කියලා ඉතුරු ටික දශම ටිකත් එක්ක තමයි ලියන්නේ binary numbers ටික. එතකොට ඕගොල්ලෝ දකින්න නැති අපි හැමතිස්සෙම එතකොට represent කරේ එකට වැඩි දශම ගණන් හෝ එකට වැඩි numbers විතරයි. දශම ගණන් හෝ එකට වැඩි numbers විතරයි. එතකොට අපි කොයි වෙලේවත් 0 represent කරේ නැහැ. එතකොට අපිට අවස්ථාවක් එහෙම නැත්නම් අපිට කරන්න ක්‍රමයක් තිබුණේ නැහැ 0 represent කරන්න. මොකද අපි හැමතිස්සෙම එක කියන එක අනිවාර්යෙන් rule එකක් විදිහට ගත්ත නිසා. එතකොට එක අයින් කරන්න නැතුව අපි representation එකක් කරන්න ගියේ නැති නිසා අපිට කිසිම වෙලාවක බිඳුව store කරගන්න බැරි වුණා. එතකොට මේ IEEE standard එකේදී මේගොල්ලෝ මෙන්න මේ IEEE's ලා කියලා තියෙනවා මොකක්ද? මැන්ටිසා එකෙත් ඔක්කොම 0 කරලා එක්ස්පොනන්ට් එකෙත් ඔක්කොම 0 කරලා ගන්න. අන්න ඒක තමයි 0 කියලා. එතකොට මේ විදිහට එක්ස්පොනන්ට් එකත් 0 කරලා මැන්ටිසා එකත් 0 කරාට පස්සේ තමයි අපිට 0 කියන නම්බර් එක ලියන්න පුළුවන් වෙන්නේ. එතකොට මෙතන cases දෙකක් තියෙනවා. එකක් මෙතන 0 sign bit එක එන එක, ඒ වගේම එක sign bit එක විදිහට එන එක. එතකොට මේකෙත් ඔයගොල්ලන්ට පේනවා 0 ලියන්න පුළුවන් විදි දෙකක් තියෙනවා මේ floating point representation එක ඇතුලේ. එතකොට ඔයගොල්ලෝ මේක මතක තියාගන්න විතරයි ඕන 0 එන්නේ කොහොමද කියලා. හරි ඊට පස්සේ අපිට තියෙන්නේ ඉන්ෆිනිටි එක ගැන කතා කරන්න. එතකොට මොකක්ද මේ ඉන්ෆිනිටි කියලා කියන්නේ? එතකොට මෙන්න මේ මම මෙතන දාලා තියෙන්නේ VLE PDF එකේ තියෙන note එක. එතකොට මේකෙත් අවස්ථා දෙකක් තියෙනවා 0 සහ 1. ඒ කියන්නේ ධන හා ඍණ. එතකොට ඕගොල්ලෝ දන්නවා අපි සාමාන්‍ය maths වල කතා කරන ධනානන්තය සහ ඍණානන්තය තමයි මේ represent කරලා තියෙන්නේ. එතකොට මේකේ කියනවා හැමතිස්සෙම exponent එකට all ones ගන්න. ඒ කියන්නේ exponent එකේ හැම bit එකටම එහෙම නැත්නම් bit 8ටම එක කියන එක දාන්න කියලා. එතකොට මේ අපි කතා කරන්නේ 32 bit එක. මේ වගේම තමයි 64 bit එකත්. එතකොට එක්ස්පොනන්ට් එකේ හැම bit එකටම එක දාලා ඊටු ටික ඔක්කොම බිඳුව දැම්මට පස්සේ මෙයා කියනවා එන්නේ ඉන්ෆිනිටි කියලා. හරි. මේ එක්ස්පොනන්ට් එක කියන්නේ දෙකේ බලය. 0 කියලා කියන්නේ මැන්ටිසා. ඒ කියන්නේ දශම කොටස. එතකොට මෙතන අපි normalized form එකෙන් ගත්තම 1.0 බිඳුව තමයි මෙතන එන්නේ. මෙතන එක්ස්පොනන්ට් එක අපි සුළු කරලා ගත්තොත් අපිට එනවා 2.128ක්. මේක excess කියන notation එකට දාලා තමයි මම මේ කිව්වේ. 2.128ක්. එතකොට 1.0 අරගෙන ඒක 2.128 වෙනි බලෙන් වැඩි කරාට පස්සේ එන අගය මේගොල්ලෝ කියනවා ධනානන්තය විදියට ගන්න කියලා. එතකොට ඒ විදිහටම තමයි මෙන්න මෙතන මේ ලකුණෙන් තමයි ඍණ වෙන්නේ. එතකොට මේකත් ඍණ, මේක ඍණානන්තය විදියට ඒගොල්ලෝ represent කරලා එහෙම නැත්නම් rule එකක් විදියට කියලා තියෙනවා. මම මේක වෙන්නේ කොහොමද කියලා පෙන්නන්නම් converter එකකින්. ඊට කලින් මෙන්න මෙහෙමයි මම ඕගොල්ලන්ට XSK එක එහෙම නැත්නම් එක bit 8ක XS එක මම දැන් මෙතන හදලා තියෙන්නේ කොහොමද වෙන්නේ කියලා. අපි දන්නවා 32 bit IEEE standard එකේ bit 8ක් තියෙනවා exponent එකට. අන්නේ bit 8 තමයි මම මේ දැන් සුළු කරලා ලියලා තියෙන්නේ. ඒතර bit 8කට ගන්න පුළුවන් range එක තමයි බිඳුව වල ඉඳලා 255ට යනකම්. බිඳුව ඉඳලා 255ට යනකම් අගයන් අපිට bit 8ක් ඇතුලේ ලියන්න පුළුවන්. එතකොට මේක XS 127 කියලා තමයි එන්නේ. මොකද bit 8ක් තියෙනවා. අපි මෙන්න මේ ෆෝමියුලා එකට n කියන්නේ 8ක් කියලා දාලා ගත්තොත් මෙතන එනවා 2.4 රින එක. ඒ කියන්නේ 127ක් එනවා. හරි. එතකොට 127 එනං 127 තමයි මෙන්න මේ රේන්ජ් එකේ මැද කියලා ගන්න. එතකොට මේකේ මැද මම පෙන්නන්න. මැද තියෙන්න ඕන 127 කියන තැන. 127 කියන තැන තමයි තියෙන්නේ. හරි. මෙන්න මේ තියෙන්නේ 127. මෙතන තමයි මැද තියෙන්නේ. ඕගොල්ලොන්ට පේනවා අපිට එතකොට දෙකේ 0 ලියන්න ඕන නම් අපි එතන ලියන්න ඕන 127 තමයි representation එක විදිහට මෙන්න මේ binary number ටික exponent එකේ අපි ලියන්නේ. හරි. එතකොට මේ තියෙන්නේ අපේ infinity එක ධන එක සහ ඍණ එක. මේක ඇත්තටම මම අගයන් එක පෙන්නන්නම් මොකක්ද වෙන්නේ කියලා. මේවා හැබැයි exam එකට ඕන වෙන්නේ නැහැ. ඕගොල්ලෝ මතක තියාගන්න විතරයි ඕන.
ඔයගොල්ලෝ මුලින් ඉඳලා හරියට පිළිවෙලට කරන් ආවා නම් ඔයගොල්ලොන්ට මේක මොකක්ද කියලා දැනගන්න හිතෙනවා ඇති කියලා හිතන නිසා මම පෙන්නන්නම්. මම කොපි කරගන්නම් ඉස්සෙල්ලා ඒක. මේ තියෙන්නේ ධන ඉන්ෆිනිටි. මම මේක කොපි කරගන්නවා. ඊට පස්සේ මේකට දානවා. මේ තියෙන්නේ කන්වර්ටර් සයිට් එකක්. ඔයගොල්ලන්ට මෙන්න ඒවත් යූස් කරන්න පුළුවන්. මම දානවා බයිනරි නම්බර් එක මෙන්න මෙතෙන්ට. ඔයගොල්ලන්ට පේනවා ඉන්ෆිනිටි කියලා එයා පෙන්නනවා. හරි. මේක ඉන්ෆිනිටි කියලා දැන් අපි දැනටමත් දන්නවනේ. ඇයි ඒක ඉන්ෆිනිටි නම් අපි මේක එකක් අඩු කරලා බලමු එක්ස්පොනන්ට් එකේ මොකක්ද වෙන්නේ කියලා. මම ෂීට් එක පෙන්නන්නම්. මේ ඔයගොල්ලෝ මෙන්න මේ එක්ස්පොනන්ට් එක ගැන මතක තියාගන්න. එක්ස්පොනන්ට් එක බිට් 8ම වන්ස් කියලා තමයි ඇවිල්ලා තියෙන්නේ. අපි බලමු ඒක මෙන්න මේ ෂීට් එකේ. මේ තියෙන්නේ එක්ස්පොනන්ට් එකේ බිට් 8ම 1 කියලා තියෙන අවස්ථාව. එතකොට ඒකට 128 අවස්ථාව. ඒ කියන්නේ දෙකේ 128 වෙනි බලය තමයි මේ තියෙන්නේ. ඒකට දාලා වැලියු එක තමයි 250 255. ඒ කියන්නේ බයස් එක්ස්පොනන්ට් එක. එතකොට මේ 255 ඉන්ෆිනිටි නම් අපි 254 මොකක් වෙයිද කියලා බලමු. මොකද 255 ඉන්ෆිනිටි කියලා අතන වචනය එනවා විතර අපි එකක් අඩුවෙන් ආවොත් කොච්චර ලොකු සංඛ්‍යාවක්ද කියන අදහස ගන්න තමයි 254 දාන්න යන්නේ. 254 වෙන්නේ මෙන්න මේ මෙතන තිබුණු බිට් එක 0 වෙන්න ඕන. දැන් අපි අරක චේන්ජ් කරමු. මෙන්න මෙතන තියෙන 1 කියන එක 0 බවට. එතකොට බලමු අපි කොච්චර ලොකු සංඛ්‍යාවක් දෙන්නේ කියලා. මේ තියෙන්නේ එන සංඛ්‍යාව. එතකොට දෙකේ 154 දෙකේ 127 තමයි මේ තියෙන්නේ. මම ආයෙත් පෙන්නන්න. 254 කියන රිප්‍රසන්ටේෂන් එකේ තියෙන්නේ දෙකේ 127 කියන බලය. දෙකේ 128 තමයි එයා ඉන්ෆිනිටි කියලා අරගන්න කියලා තියෙන්නේ. ඉන්ෆිනිටි විදියට ගන්නෙ. එහෙනම් දැන් අපි මේ දාලා තියෙන්නේ මොකක්ද? දෙකේ 127. එතකොට දෙකේ 127 මෙච්චර ලොකු නම්බර් එකක් කියන නිසා තමයි එයා IEEE ලා දෙකේ 128 මෙතනින් පස්සේ ඉන්ෆිනිටි කියලා යාලා රූල් එකක් දාලා තියෙන්නේ. මේ සයිට් හදලා තියෙන්නේ මෙන්න මේ ස්පෙෂල් කේස් එක આવොත් ඒක ඉන්ෆිනිටි කියලා අපිට අවුට්පුට් කරන විදියට. නැතුව මෙතන කැල්කියුලේෂන් එකක් වෙලා නෙමෙයි එන්නේ. මොකද ඉන්ෆිනිටි කියන්නේ අර්ථ දක්වන්න බෑ ඒක. අනන්තය කියන්නේ අපිට කෙලවරක් කියන්න බෑනේ. එතකොට මෙතන වෙබ්සයිට් එකේවත් මේක කැල්කියුලේට් කරලා ඉවර කරන්න බැරි වෙනවා අපි ක්‍රමයක් දීලා තිබුණා නම්. ඒක නිසා මේ බොක්ස් එක ඇතුලේ මෙන්න මේ ඉන්පුට් එක අපි කරොත් ඒක ඉන්ෆිනිටි කියලා එන්න තමයි මේ වෙබ්සයිට් එක හදලා තියෙන්නේ. හරි. එහෙම නැතුව අනිත් ඒවා අපි මේ මොනවා හරි චේන්ජ් කරොත් අන්න ඒක මෙයා කැල්කියුලේට් කරලා තමයි මෙතන අපිට හරි ආන්සර් එක පෙන්වන්නේ. දැන් ඕගොල්ලොන්ට පෙන්නුවොත් මේක හරි. දැන් අපි මෙන්න මේ චේන්ජ් කරන විදිහට හැම එකක්ම කැල්කියුලේට් වෙලා එනවා. හැබැයි මෙන්න මේක ස්පෙෂල් කේස් එකක් නිසා මේක IEEE ලා කියලා තියෙන විදිහට මෙතන ඉන්ෆිනිටි විදිහට චේන්ජ් වෙනවා ඩෙසිමල් එක. හරි. මම ඍණ එකක් පෙන්වන්න ඕන නෑ කියලා හිතනවා. ඊට පස්සේ අපිට කතා කරන්න තියෙන්නේ not a number කියන එක. මම ස්ලයිඩ් එක පෙන්වන්නම්. හරි. මේ තියෙන්නේ not a number කියන අවස්ථාව. මොකක්ද? එහෙනම් මේක නම්බර් එකක් නෙමෙයි කියලා කියන අවස්ථාව තමයි මේ තියෙන්නේ. ඒ කියන්නේ අපි දැන් රිප්‍රසන්ට් එකක් කරන්න යනවා මේකෙදි IEEE ලා කියන විදිහට මේක මෙතනින් එහාට නම්බර් එකක් නෙමෙයි කියලා තමයි සලකන්නේ. මොකක්ද? මෙයා කියනවා මෙන්න මෙහෙම. Not a number is denoted by all ones in exponent with any non-zero value in mantissa. එහෙනම් මෙයා කියනවා එක්ස්පොනන්ට් එකේ ඔක්කොම ones වෙන්න පුළුවන්. හැබැයි ඒ වෙලාවේ මැන්ටිසා එකේ 0 නැතුව වෙන මොකක් හරි යගයක් තිබුණොත් මේ ලියන සම්පූර්ණ නම්බර් එකම not a number කියලා තමයි මෙයා ගන්න කියලා තියෙන්නේ. මම දැන් ඒකත් පෙන්නන්නම්. අපි කොපි කරගමු නම්බර් එක. මේ තියෙන්නේ ඒක. මම කොපි කරගන්නවා. ඊට පස්සේ මම මෙතෙන්ට paste කරනවා. හරි. ඕගොල්ලොන්ට පේනවා මෙතන not a number කියලා තමයි තියෙන්නේ. මම මොකද්ද මේ කරලා තියෙන්නේ? අපි කිව්වා එක්ස්පොනන්ට් එකේ ඔක්කොම බිට් 8ම ones දාලා මැන්ටිසා එකේ 0 නැතුව මොකක් හරි එකක් තියෙනවා නම් මොකක් හරි අගයක් තියෙනවා නම් ඒක not a number කියලා තමයි මෙයා පෙන්නන්නේ. මම මෙතන බිඳුව දැම්මම මොකක් වේද? මෙන්න මේ තියෙන අපි කලින් කතා කරපු ඉන්ෆිනිටි එක. මෙතන එකක් හෝ එක වෙනවා නම් මේ කොහොම හරි මේ බිට් 23න් එකක් හරි එක වෙනවා නම් ඒ කියන්නේ මේකට අගයක් තියෙනවා. එහෙනම් මේක not a number කියලා තමයි සලකන්නේ. හරි. ඒ ටික ඔයගොල්ලෝ මතක තියාගන්න ඕනේ. මේක මෙහෙමයි. ඉන්ෆිනිටි රිප්‍රසන්ට් කරන්නේ කොහොමද? not a number රිප්‍රසන්ට් කරන්නේ කොහොමද කියලා ස්පෙෂලි මතක තියාගන්න ඕනේ. ඔයගොල්ලෝ මේක බලලා තියෙන්න ඕන. මේ වෙනකන් එක්සෑම් වල මේක අහලා නැහැ. මේක මම කියන්නේ PDF එකේ තියෙන නිසා. ඊට පස්සේ ඉස්සරහට මෙන්න මේක කතා කරනවා අපි denormalized number කියන එක. මෙන්න මේක මම කියලා ඉන්නම් ඉස්සෙල්ලම. IEEE assumes that all FP numbers, floating point numbers are normalized. ඒ කියන්නේ හැම අපි floating point number එකක් ලියනවා නම් ඒක හැමතිස්සෙම අපි 1 point එහෙම නැත්නම් එක
එක කියන එක ලියලා ඊට පස්සේ දශම තියත තියලා තමයි හැමතිස්සෙම ලියන්නේ normalized විදියට. එතකොට මෙයාලා කියනවා IEEE allow කරනවා denormalized representation එකට කියලා. මේ denormalized කියලා කියන්නේ මෙයාලා කියනවා එහෙනම් මෙන්න මේ එක අවස්ථාවක් තියෙනවා 1 point විදියට ගන්නෙ නෑ ඒක 0 point විදියට එන එකක් කියලා. මොකක්ද? sin bit එක මොකක් හරි වෙනවා ඒක ප්‍රශ්නයක් නෑ. මෙයාලා කියනවා exponent එකට 0 අරගෙන මැන්ටිසා එකට මොකක් හරි වැලියු එකක් තියෙනවා නම් අන්න ඒක 0 point එහෙම නැත්නම් denormalized representation එකක් වෙනවා කියලා. මේක මම අතනින්වත් පෙන්වන්න යන්නේ නැහැ මොකක්ද මෙතන මේ 0 කියන එකේ අගය විතරක් මම පෙන්වන්නම්. bit 8ම 0 වුණා කියන්නේ 2 ඍණ 127යි 2 ඍණ 127ත් එක්ක එන මැන්ටිසා එකේ මොකක් හරි අගයක් ආවොත් ඒක denormalized form එකකින් තමයි එන්නේ. කියන්නේ මේක බිඳුවයි දශම විදියට තමයි එන්නේ. මම ඒකත් දාලා බලමු ඕන්න. මොකක්ද කියන්නේ non zero මැන්ටිසා. ඒ කියන්නේ මේක බිඳුවක් නොවන මැන්ටිසා එක හරි බිඳුවක් වෙලා නැහැ. ඒක තියෙනවා. මෙයාලා කියනවා එක්ස්පොනන්ට් එක 0 කරන්න කියලා. මම bit 8ක් 0 කරනවා. හරි. මෙන්න මේක තමයි. ඕගොල්ලන්ට පේනවා අපි මෙච්චර වෙලා ලියපු හැම නම්බර් එකක්ම 1 point විදියට ලිව්වා. හැබැයි මේක විතරක් බිඳුවයි දශම විදියට ඇවිල්ලා තියෙනවා. මේක තමයි denormalized form එක කියලා කියන්නේ. මේක ඕන වෙන්නේ ඇයි? මේ වගේ දේවල් මම කියන්නේ නැහැ. මොකද ඕගොල්ලන්ට කියන්න ඕන නිසාම මම මේක පොඩ්ඩක් හොයලා බැලුවා. ඒක කියනට වැඩිය හොඳයි. ඕගොල්ලෝගේ PDF එකේ තියෙන විදියටම මේක මේ ටික විතරක් කතා කරන එක. හරි ඊට පස්සේ අපිට තියෙනවා රේන්ජ් එක කතා කරන්න. මෙතනත් රේන්ජ් එක දැන් ඉතින් අර අපි කලින් කතා කරපු එක වගේම තමයි. මැක්සිමම් එක එන්නේ අපි කොහොමද normalize විදියට ගන්නේ 1 point කියලා. එතකොට මැක්සිමම් එක එන්න ඕන නම් මැන්ටිසා එකේ ඔක්කොම අපි ones විදියට තමයි ලියන්නේ. ඊට පස්සේ 2 127 ඒ කියන්නේ මේ එක්ස්පොනන්ට් එකත් ලියන්න පුළුවන් උපරිමයෙන්ම ලියලා තියෙන්නේ. එහෙම ලියලා මේක තමයි මැක්සිමම් නම්බර් එක. මේවා අපිට එච්චර වැදගත් වෙන්නේ නැහැ. ඒ කියන්නේ මේවා අහන්නේ නැහැ. මම මේ අදහසක් ගන්න විතරයි කියන්නේ. ඒතර මේ තියෙන මිනිමම් එක. මේකේ මිනිමම් එක එන්න නම් ඕගොල්ලන්ට පේනවා මේ තියෙන denormalized form එක. මිනිමම් එකේ නේකෙන් ඒ විදිහට ඕගොල්ලෝ දන්නවා මිනිමම් denormalized form එකේදී අපි දැක්කා දෙකේ ඍණ 127 තමයි ආවේ. අන්න ඒක නිසා තමයි මෙතන 0 වෙලා තියෙන්නේ. ඊට පස්සේ මැන්ටිසා එක සම්පූර්ණයෙන්ම 0 කරන්නේ නැහැ. මොකද සම්පූර්ණයෙන්ම 0 කරන්නේ නැතුව non zero විදියට තිබ්බොත් තමයි denormalized විදිය එන්නේ. ඒක නිසා මෙතන අන්තිමට එකක් දාලා තියෙනවා. මෙතන 0 දාලා නැහැ. හරි. මේක තමයි maximum එක සහ minimum එක. ඊට පස්සේ මේ තියෙන්නේ ඒ range එක. එතකොට මේ තියෙන්නේ අපි කතා කරු max එක ඍණ maximum එක සහ ඍණ minimum එක, ධන maximum එක සහ ධන minimum එක. එතකොට ඕගොල්ලන්ට පේනවා බිඳුව සහ ඒ minimum එක අතර පොඩි gap එකක් තියෙනවා. අන්නේ gap එක negative පැත්ත එක තියෙනවා. negative පැත්ත එක negative overflow කියලා හඳුන්වනවා. positive පැත්ත එක positive overflow කියලා හඳුන්වනවා. මෙන්න මේ gap එකක් තියෙන බව අපි 1 byte එකේදීත් දැක්කා. මේවා negative overflow, මේවා negative, මේවා positive overflow කියලා තමයි කියන්නේ. කියන්නේ minimum එකට අඩුවෙන් තියෙන ඒවා underflow, maximum එකට වැඩියෙන් තියෙන ඒවා overflow විදිහට තමයි මේ තැන් දෙකේම කියලා තියෙන්නේ. මේවා මේ තියෙන නිසා මේවා PDF එකේ තියෙන නිසා තමයි මම මේ කියන්නේ. හරි ඊට පස්සේ මෙන්න මේ ටොපික් එක මේකත් අපි මෙතනින්ම කතා කරමු. මේක වෙනම කරන එකේ තේරුමක් නැහැ. මෙතන තියෙනවා additional problems with floating point numbers කියලා. ඒ කියන්නේ අපි තව problems ටිකක් තමයි කතා කරන්න යන්නේ. මෙන්න මේ overflow සහ underflow කියන එක මේ floating point representation එකේ තියෙන එක problem එකක්. ඕගොල්ලන්ට පේනවා අපිට මෙතනත් represent කරන්න පුළුවන් සීමාවක් මෙතන තියෙනවා. ඒගොල්ලෝ define කරපු තැනක් තමයි අපි ධන අනන්තය සහ ඍණ අනන්තය කියලා ගන්න. එහෙම නැතුව මේකේ මේ floating point representation එකෙන් තියෙන හැම නම්බර් එකක්ම represent කරන්න බෑ. ඒක මම දැන් තමයි කියන්නේ. මම පාඩම් පටන් ගද්දි කිව්වේ නෑ ඔක්කොම represent කරන්න බෑ කියලා. අපිට maximum එකක් සහ minimum එකක් හැමතිස්සෙම තියෙනවා. එතනින් එහා පැත්තේ මොකක් හරි change එකක් වුණ ගමන් එයා කියලා තියෙන්නේ එතනින් එහා infinity කියලා ගන්න කියලා. ඒකයි මෙතන overflow සහ underflow කියන්නේ problem එකක් වෙන්නේ. ඊට පස්සේ range එකක් තියෙනවා. ඒතර මෙන්න මේ අපි කතා කරන range එක ඇතුලේ round off error එකක් තියෙනවා. ඒ කියන්නේ අපි අර කලින් byte එකේදී කතා කරා වගේම ලියන්න ඉඩ මදි වුණොත් මෙන්න මේ range එක ඇතුලේ මෙන්න මේ round off error කියන එක එනවා. හරි ඊට පස්සේ තව එකක් තියෙනවා floating point arithmetic is not always associative කියලා. මේ associative law එක සහ මෙන්න මෙතන කියන distributive law එක අපි කතා කරනවා ඊළඟ chapter එකේ chapter 3 එකේදී. මේක laws දෙකක්. ඒ laws දෙකෙන් කියවෙන්නේ මෙන්න මේ විදිහට තියෙන a ධන b කියලා values දෙකක් එකට එකතු වෙලා තියෙද්දි ඒකට තව value එකක් එකතු වෙද්දි ඒක හැමතිස්සෙම සාමාන්‍යයෙන් associative law එක maths වලදී ඒක මෙන්න මේ විදිහට අපිට ලියන්න පුළුවන්. a ධන මෙතන සම්පූර්ණ මේ වරහන් තිබුණා කියලා වෙනසක් වෙන්නේ නැහැ. මෙතන තියෙන්නේ a ධන b ධන c මෙතනත් a ධන b ධන c තමයි තියෙන්නේ. එතකොට ඒක maths වලදී
ඇසෝසියේටිව් ලෝ එක අපි යූස් කරනවා. හැබැයි මෙතන කියනවා මේ ඇසෝසියේටිව් ලෝ එක ෆ්ලෝටින් පොයින්ට් මෙන්න මේ රිප්‍රසන්ටේෂන් වලින් තියෙන නම්බර්ස් වලට යූස් කරන්න බෑ කියලා. ඒතකොට ඒකත් එක ප්‍රශ්නයක්. ඊට පස්සේ ඩිස්ට්‍රිබියුටිව් ලෝ කියලා එකක් තියෙනවා. මෙන්න මෙහෙම a වැඩි කරනවා b ධන c ගෙන්. එතකොට අපිට ආන්සර් එක එන්නේ කොහොමද? ab ac කියලා. හැබැයි ඒක maths වලදී true වුණාට එහෙම නැත්නම් ඩිස්ට්‍රිබියුටිව් ලෝ කියන එක maths වලදී අපි යූස් කරාට ඒක මේ ෆ්ලෝටින් පොයින්ට් රිප්‍රසන්ටේෂන් එකට වැලිඩ් නෑ කියලා තමයි මෙතන කියන්නේ. ඒකත් එතකොට ප්‍රශ්නයක් කියලා තමයි මෙතන අඳුන්වලා දීලා තියෙන්නේ. හරි, මෙතනින් අපේ ෆ්ලෝටින් පොයින්ට් ගැන අපි කතා කරන එක ඉවර වෙනවා. මෙතනින් අපේ ටොපික්ස් ටික ඉවරයි. ඊට පස්සේ අපිට කතා කරන්න තියෙන්නේ character codes. ඒකට යන්න කලින් මම දැන් මේ කියන්නම් අපි කතා කරමු මේ අන්තිම ටික, මේ ranges වගේ දේවල් ටික ඔයගොල්ලෝගේ දැනගන්න විතරයි. ඒ කියන්නේ මේක PDF එකේ තියෙනවා. ගොඩක් වෙලාවට ඔයගොල්ලෝ අදහසක් ගන්න විතරයි මේක. බලන්න ඕනේ මේ 0 ඉන්ෆිනිටි සහ not a number කියන අවස්ථා තුන නම් බැලුවට කමක් නැහැ. ඊට පස්සේ මෙන්න මේවා range එක denormalized එක එහෙමනම් අහන්නේ නැහැ මේවා ගොඩක් වෙලාවට exam paper එකේ. හරි. අපි මෙතනින් floating point ගැන කතා කරලා ඉවර වෙනවා. අපි ඊළඟ topic එකට යමු. අපේ chapter එකේ අන්තිම topic එක.